රටේ ජනාධිපතිතුමත් රටේ පාර්ලිමේන්තුවේ උත්තරීතර පාර්ලිමේන්තුවේ කතානායකතුමත් එක්ක දැන් මහා මත ගැටුමක් ඇති වෙලා තියෙනවා. ඒකට ප්‍රධාන සාධකයේ වෙන්නේ මේ පාර්ලිමේන්තුවේ පත්කල තේරීම්කාරක සභාව. දැන් මේ තේරීම්කාරක සභාවක් පත්කලේ එක්සත් ජාතික පක්ෂයේ උවමනාවට කතානායක කරූ ජයසූරිය මැතිතුමා. එතකොට මේ තේරීම්කාරක සභාව නියෝජනය වෙන්නේ එක පාර්ශවයක් විතරයි. සාමාන්‍ය තේරීම්කාරක සභාවක් ලංකාවේ තිබුණු පාර්ලිමේන්තුවේ සියලුම පක්ෂ ආණ්ඩුව සහ විපක්ෂය නියෝජනය කරමින් තමයි තේරීම්කාරක සභාවක් ක්‍රියාත්මක වුණේ. එතකොට මේ තේරීම්කාරක සභාවේ විපක්ෂේ නැහැ. මේක ඉන්නේ ආණ්ඩුව විතරයි. නමට ඉන්න බෝඩ් ලෑල්ලක් ජනතා විමුක්ති පෙරමුණ. ඒකේ උඩ බෝඩ් එකේ තියෙන විපක්ෂය. ඒකේ පිටිපස්සේ තියෙන්නේ ආණ්ඩුව. මේ ආණ්ඩුවේම එක්තරා කොටසක් තමයි ජනතා විමුක්ති පෙරමුණ. එතකොට ඒ තේරීම්කාරක සභාව දැන් ක්‍රියාත්මක වෙනවා. මාධ්‍ය ඉස්සරහට ගිහිල්ලා දැන් ඒක එක්තරා විදිහක නාටකයක් බවට දැන් පරිවර්තනය වෙලා තියෙනවා. දැන් මේ තේරීම්කාරක සභාවේ තත්වය තුල අද මොකද්ද ඇති වෙලා තියෙන්නේ? දැන් ජනාධිපතිතුමා බොහොම පැහැදිලිව කියනවා, අපේ ජීල් පිරිස් මහාචාර්යතුමා කිව්වා වගේ, තේරීම්කාරක සභාවට තමන්ගේ යටතේ ඉන්න කිසිම නිලධාරියෙක්ට සහභාගී වෙන්න එපා. සහභාගී වෙන්න දෙන්නේ නැහැ. ඒ වගකීම ජනාධිපතිතුමා බාර ගන්න. එතකොට කවුද ජනාධිපතිතුමාට තියෙන්නේ? ජනාධිපතිවරයා තමයි මේ රටේ ත්‍රිවිධ හමුදා. මේ රටේ පොලිසිය. පොලිසියත් එක්ක තියෙන විශේෂයෙන් මේ සිද්ධියත් එක්ක සම්බන්ධ වෙන රහස් පොලිසිය, බුද්ධ්‍යාංශය සහ ත්‍රස්වාදීන්ගේ සම්බන්ධයෙන් ක්‍රියා කරන ඒ සියලු දේවල් තියෙන ශ්‍රී ලංකා පොලිසිය. ත්‍රස්ව විමර්ශන කොට්ටාස. රහස් පොලිසිය. එතකොට මේ සියල්ල තියෙන්නේ ජනාධිපතිතුමාගේ යට. එතකොට ජනාධිපතිතුමා කියනවා ඒ නිලධාරීන්ට වගකීම මම බාර ගන්න. ජනාධිපතිතුමා බාර ගන්න. කරුණා කළා එයාව යවන්නේ නැහැ තේරීම්කාරක සභාවට. කතානායකතුමා නිවේදනයක් නිකුත් කරනවා. පාර්ලිමේන්තුවේ කැඳවීමට අවනත නූනොත් ප්‍රතිවිපාක විඳින්න වෙයි. කාටද ප්‍රතිවිපාක විඳින්න වෙන්නේ? මේ රටේ ඉන්න දැන් මේ ත්‍රස්වාදය නැති කරපු අවුරුද්දේක ත්‍රස්වාදය නැති කරපු ත්‍රිවිධ හමුදාවට සහ පොලිසියෙන් මේකට විඳින්න වෙන්නේ. වෙන කාටවත් නෙවෙයිනේ. ඔය ඉන්න වෙන වෙන ඔය ඕකට සම්බන්ධ වෙන දේශපාලන අයට නෙවෙයිනේ මේකට ආවේ නැහැ කියලා ප්‍රශ්නයක් නෙවෙන්නේ. දැන් දෙලොවක් අතර තමයි මේ රටේ පොලිසියයි හමුදාවයි ඉන්න වෙලා තියෙන්නේ. දෙලොවක් අතර. දැන් එතකොට මේ නිලධාරීන්ට මෙතෙන්ට ආවත් ප්‍රශ්නයක් තේරීම්කාරක සභාවට ආවත් ප්‍රශ්නයක් තේරීම්කාරක සභාවට නාවත් ප්‍රශ්නයක්. ඒකම කියනවා කතානායකතුමා නිලධාරීන් කැඳවීමට බලය කැඳවීමේ බලය තේරීම්කාරක සභාවට තියෙනවා. දැන් ඒක තේරීම්කාරක සභාවටලු තියෙන්නේ ජනාධිපතිතුමා කියන එක කිසිසේත් කතානායකතුමා පිළිගන්නේ නැහැ. ඒක තමයි දැන් තියෙන වත්මන්ම තත්වය. අපි මේක දකින්නේ කොහොමද? අපි දැකලා තිනවා මේ රටේ උසාවියේ කසාද බැඳපු ජෝඩුවක් විවාහ වෙච්ච ජෝඩුවක් කසාද බැඳලා කාලයක් යනකොට දරු සම්පත් නැති වුණාම ප්‍රශ්න මතු වුණාම මේ අය යනවා දික්කසාද නඩුවකට. උසාවියට ගිහිල්ලා දික්කසාද නඩුව ක්‍රියාත්මක වෙනවා. උසාවියේ දික්කසාද නඩුවකදී යම් විදියකින් අවසානයේදී මේ ජෝඩුවට එක දරුවෙක් හරි ඉන්නවනම් එක්කෙනෙක් ඉන්නවනම් ඒ දරුවව උසාවියේදී අම්මා දිනව වම් අතින් තාත්තා දිනව දකුණු අතින් අම්මා කියනවා මට අයිති දරුවව තාත්තා කියනවා මට අයිති දරුවව වම් අතින් අදිනවා අම්මා දකුණු අතින් අදිනවා තාත්තා මේකෙන් කාටද මේකෙන් සිද්ධ වෙන ඉතාලම බරපතල අවාසිය සිද්ධ වෙන්නේ මේ අහිංසක දරුවට මේ අම්මටවත් මේ තාත්තටවත් නෙවෙයි. මේ දරුවා තමයි කිලිටි වෙන්නේ, මේ දරුවාව තමයි විනාශ වෙන්නේ, මේ දරුවා තමයි අසරණ වෙන්නේ. දැන් ඒ හා සමානයි. කතානායක එක පැත්තකට අදිනවා එක දෙයක් කියනවා. කටේ ජනාධිපතිතුමා එක පැත්තකට අදිනවා එක දෙයක් කියනවා. එතකොට මේ තුල මොකද්ද වෙන්නේ?
මේ තුල වෙන්නේ එදා පාස්කු දවසේ වෙච්ච ප්‍රහාරය සම්බන්ධයෙන් විමර්ශන කටයුතු අඩාල වෙන එක. වෙන කිසි දෙයක් නෙවෙයි. විමර්ශන කටයුතු අඩාල වෙන එකයි වෙන්නේ. මේ තේරීම් කාරක සභාවේ නරි නාටකයට පින් සිද්ධ වෙන්න තව අල්ලන්න ඉන්නව නම් ISIS එකට සම්බන්ධ මේකට සම්බන්ධ කවුරු හරි එයාව අල්ලන එක යට යනවා. ඒක අල්ලන එක යට යනවා. අයි මොකද්ද වෙලා තියෙන්නේ? අර බුද්ධි නිලධාරියාගේ අර ආරක්ෂක හමුදාවල ඉන්න අයගේ මනස වැඩ කරන්නේ කොහෙද? මට අඬ ගහයිද හෙට තේරීම් කාරක සභාවට. ඔහුට තොරතුරු ලැබෙයි මේ සම්බන්ධයෙන් විමර්ශන කරන්න. හැබැයි ඔහු ඒකට වැඩිය ප්‍රමුඛතාවය දෙනවා තේරීම් කාරක සභාවට. දැන් තේරීම් කාරක සභාවේට එන්න ඉන්න නිලධාරි හරියට අර මග හිටියොත් තෝණ හී ගෙදර ගියොත් අඹුනසි. ඒ තත්ත්වයට මේ නිලධාරින්ව පත් කළා තියෙනවා.